ආයිතින් වෙල්කම් කියලා පිළිගන්නවා RV Academy-ගෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ට්‍රේඩින් ඇනලයිස් ගැන ගෙන වීඩියෝ කෝස් මාලාවේ වැද්දගත්ම කොටසක් කිව්වොත් හරි මේක. මොකද ෆිබොනාචි ට්‍රේඩින් වල තියෙන ගොඩාක්ම වැදගත් දෙයක්. ට්‍රේඩින් වල වගේම මේ ලෝකයේ සැකස්ම හැදිලා තියෙන්නේ මේක මත තමයි. ඉතින් මේ ෆිබොනාචි ගැන තමයි මම අද කතා කරන්න එන්නේ. ඉතින් මේ ෆිබොනාචි එක වීඩියෝ එකකින් කතා කරලා පුළුවන් දෙයක් නෙමෙයි. ඉතින් මම මේක වීඩියෝස් දෙක තුනකට කඩලා ගේන්නම්. ඉතින් මම අද ෆිබොනාචි හැඳින්වීම සහ ට්‍රේඩින් view app එකේ ෆිබොනාචි තියෙන තැන විතරක් මම අද මේ වීඩියෝ එකේදී කතා කරන්නම්. ඉස්සරහට ඒක භාවිත කරන්නේ කොහොමද? ඒක භාවිත කරලා ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙන්නේ කොහොමද? ඒ සියලුම දේවල් මම ඉස්සරහට කතා කරන්නම්. හරි. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක මේ ෆිබොනාචි කියන්නේ මොකක්ද? මේ ෆිබොනාචි වල වැඩ කරන්නේ කොහොමද? ඒ ටික අපි මුලින්ම බලමු මේ ෆිබොනාචි කියන්නේ මොකක්ද කියලා. ඉතින් හරි ෆිබොනාචි චක්‍රය ගත්තම මෙන්න මේ විදිහට තමයි සර්කල් එකක් විදිහට තියෙන්නේ. ඉතින් මම මේක උඩාම එක් ගන්නම්. මේ තියෙන්නේ ෆිබොනාචි චක්‍රය. ඉතින් මේ තියෙන ෆිබොනාචි චක්‍රය මේකේ අපි මේ පොඩිම තැන ඉඳලා තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ බලන්න පුළුවන් වලට 1 මේ දෙක එකතු කරාම මෙන්න මේ උත්තරේ එනවා. ඉතින් මේක සහ මේ කලින් මෙන්න මේ 2 සහ 1 එකතු කරාම 3. ඒතකොට 2 සහ 3 එකතු කරාම 5. 3 සහ 5 එකතු කරාම 8. ওই විදිහට තමයි ෆිබොනාචි චක්‍රය දිගටම යන්නේ. ඉතින් මේක තියෙනවා මේ තියෙන්නේ ඒ ෆිබොනාචි එකේ ඉදිරියට තියෙන පැටර්න් එකේ ටිකක් දුරට යනකම්. ඉතින් මේක අනන්තය දක්වාම තියෙනවා. ඉතින් මෙතන පේනවා වලට 1 1 2 2 1 3 3 2 5 5 3 8යි ඔය විදිහට 13 21 ඔය විදිහට තියෙනවා. ඉතින් මේ ෆිබොනාචි එකේ අපි මුලින්ම බැලුවොත් දැන් ඔයාලට පේනවා මේ ෆිබොනාචි පැටර්න් එක. මේ ෆිබොනාචි වල තියෙන හැඩයට තමයි මේ මුළු ලෝකෙම ගොඩක් දේවල් හැදිලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතන සුලිසුලඟක් තියෙනවා. ඉතින් ඒකත් ෆිබොනාචි චක්‍රයේ විදිහට තමයි තියෙන්නේ. මෙතන මන්දාගිනියක්. ඉතින් මේ වගේ ගොඩක් දේවල් ෆිබොනාචි චක්‍රයට තමයි තියෙන්නේ. ඉතින් මේ ෆිබොනාචි නම්බර්ස් වලට තමයි ගොඩක්ම මේක වැඩ කරන්නේ. ඉතින් මේ ෆිබොනාචි නම්බර්ස් අපි ගත්තම දැන් මම මේක ගත්තම ඔයාලට දැන් මම මේ උඩ තියෙන ෆිබොනාචි නම්බර් ටිකෙන් දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ වගේ තියෙන පැටර්න් එක. මේ හැම ෆිබොනාචි නම්බර් එකක්ම ඒ කියන්නේ මෙන්න මේ 3න් පස්සේ ඒ කියන්නේ 1 නෙමෙයි 2 නෙමෙයි 3. 3න් පස්සේ තියෙන සියලුම ෆිබොනාචි නම්බර් මුලින් තියෙන ඉලක්කම ඒ කියන්නේ 5 බෙදුවම ඊට කලින් ඉලක්කමින් 3න් බෙදුවම උත්තරේ එන්නේ 1.66. ඉතින් මේක දැන් මම බලමු 8 බෙදීම 5. එතන උත්තරෙත් එන්නේ 1.6යි. ඉතින් මේක එන්න ඉස්සරහට යනකොට මේකේ නිවැරදි බව වැඩි වෙනවා. ඉතින් මම 13 බෙදීම 8 කියලා ගන්නවා. එතකොට එන්නේ 1.6යි 2යි 5යි. ඉතින් මේකේ නිවැරදි උත්තරේ එන්න ළඟා වෙනවා. මේක එන්න ළඟා වෙන්නේ 1.6යි 2යි 8ට. ඒ කියන්නේ අපි ට්‍රේඩින් වලදී භාවිත කරන ගෝල්ඩන් පොකට් එකට. ඉතින් හරි. මෙතෙන් 1.6යි 1යි 7යි. ඉතින් ඔය විදිහට මේක එන්න වැඩි වෙනකොට මේක එන්න අර ගානට ආසන්න වෙනවා. ඉතින් ඒ ගානින් පස්සේ මේක එතනින් එහාට යන්නේ නැහැ. ඔයාලට පේනවා මේ 1.6යි 1යි 8යි. මේක හරියටම ගානට දශමයට එනවා ඉස්සරහට යනකොට මේ 1.6යි 1යි 8 කියන අගය. ඉතින් මේ ෆිබොනාචි වල තියෙන වැදගත්ම අංකයක් තමයි මේක. දැන් ඔයාලට මෙන්න මේ ෆිබොනාචි ගැන තියෙන වෙබ්සයිට් එක ඔයාලට මේ වගේ ගොඩක් වෙබ්සයිට් බලන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙබ්සයිට් එකක බැලුවා දැන් ඔයාලා බලන්න මෙතන ෆිබොනාචි කියන්නේ ලියනාඩෝ ෆිබොනාචි කියන එක්කෙනා තමයි මේක හොයාගෙන තියෙන්නේ. ඉතින් එයාට ගරු කිරීමක් විදිහට තමයි මේ ෆිබොනාචි කියලා මේකට නම දාලා තියෙන්නේ.
ඉතින් මේ ෆිබොනාචි වල මේ තියෙන මෙතනක් දක්වලා තියෙනවා 1.618 අගය. මේ තියෙන මෙන්න මේක තමයි ගොඩක් ෆිබොනාචි වල තියෙන ගොඩාක්ම වැදගත් අගය. හරිද? හරි. ඉතින් අපි මුලින් දැන් මම ඔයාලට මුලින් කිව්වා ඔයාලට මම මේ ට්‍රේඩින් view එකේ ෆිබොනාචි ටූල් එක ගැන විස්තරයක් දෙනවා කියලා. ඉතින් අපි ගියොත් මෙන්න මේ විදිහට එනවා ඔයාලට. ඉතින් මෙතන ඔයාලා මෙහෙම පොඩ්ඩක් ටූල්ස් වල ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා long position කියලා. ඔයාලා මෙන්න මේකේ ඉස්සරහට තියෙන ඊතලය long position නෙමෙයි. මෙන්න මේක. long position නෙමෙයි. මෙහෙම පල්ලයට ආවම Fibonacci fib retracement කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලා මේක ඊතලයේ දුන්නම ඔයාලට Fibonacci සියලුම tools ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදී අපි ගොඩක්ම භාවිතා කරන්නේ Fibonacci retracement එකයි trend based Fibonacci extension එකයි. ඉතින් Fibonacci retracement එක මෙහෙම ක්ලික් කරාම ඔයාලට මේකේ මෙහෙම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තමයි Fibonacci tool එක අපිට trading view වලදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙදි මම මේ වීඩියෝ එකේදී ඔයාලට මේකේ settings ටික ගැන කියලා දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන බිඳුව ඊළඟට 2.36 මේ දෙක ඊළඟට 0.618 මෙන්න මේක තමයි අපි පාවිච්චි කරන්නේ golden pocket එක විදියට මෙන්න මේක. එතකොට ඒක ඊළඟට මෙතන 0.6 එක ඊළඟට එතනින් උඩට තියෙන ඒවා අවශ්‍යම නැහැ. ඔයාලා කැමති නම් මේවා තව ඇක්ටිව් කරගන්න පුළුවන්. ඉතින් මේවා අවශ්‍ය වෙන්නේ නැහැ. අත්‍යවශ්‍ය නැහැ. මම දැනට ඒවා මේව කරගන්නවා. මොකද අපි මේ Fibonacci කියන එකෙන් මේකෙන් බලන්නේ මාකට් එක. දැන් අපි මෙහෙම ගමු. මම දැන් මෙතන මෙහෙම ගන්නම්. හරිද? දැන් ඔයාලා දන්නවා අප් එකක් ගියාම ඩවුන් වෙනවා. ආයෙ අප් එක ගියාම ආයෙ අනිවාර්යෙන් ඩවුන් වෙනවා. එතකොට මෙන්න මේ ඩවුන් එක අපිට බලා ගන්න පුළුවන් කොතනින් නවතීද? මෙන්න මේකට තමයි Fibonacci කියන එක අපි යූස් කරන්නේ. දැන් මම මේකේ 4 hours වලට වගේ එනවා. හරි. දැන් මම මේකේ මේ Fibonacci එක අයින් කරගන්නම් මම ඇදපු. ඊළඟට දැන් අපි හිතමු මෙහෙම. හරිද? දැන් අපි ඉන්නේ මෙන්න මෙතන. මෙන්න මෙතන උඩ තමයි මාකට් එකේ ප්‍රයිස් එක තියෙන්නේ. එතකොට ඔයාලට මේකේ භාවිතා කරන්න පුළුවන් මේකේ හැරෙනවද කියලා. කොතනින් වගේද සාමාන්‍යයෙන් හැරෙන්නේ කියලා ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මේ golden pocket එක හරියට ඇවිල්ලාද හැරෙන්නේ. බලන්න මේ golden pocket එක හරියෙන් ආපහු ගිහිල්ලා මේ Fibonacci level ගොඩක් ලොකු resistance support විදියට වැඩ කරනවා. ඉතින් ඉස්සරහට මේකේ හරහා trade කරන්නේ කොහොමද? සා මේකේ ඉස්සරහට වැඩ කටයුතු කරන්නේ කොහොමද? trade එකට entry වෙන්නේ කොහොමද? මේ හැම දෙයක් ගැනම අපි ඉස්සරහට මේ Fibonacci video series එකේදී කතා කරමු. හරි. ඉතින් එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.